ආයුබෝවන්. ආයුබෝවන්, සුබ දවසක්. ඔබ හීනයකට ආදරය කරන කෙනෙක්ද? හීනයක් පස්සේ දුවන කෙනෙක්ද? හීනයක් යථාර්ථයක් කරගන්න දවල් රෑ හීන, දවල් රෑ වැඩ කරන කෙනෙක්ද? හීනය යථාර්ථයක් ගන්න යද්දී හීනේ යථාර්ථය වෙනවා කියන එක පෙන්වන සාධක ගොඩාක් තියෙනවා. ඒ අතරින් යම් කෙනෙක් හෝ කණ්ඩායමක් ඔබ හීනේ යථාර්ථය කරා දුවද්දී, හීනේ යථාර්ථය කරා ළඟා කරගනිද්දී මේ ආදී වශයෙන් ඔබට ආමන්ත්‍රණය කරන්න පුළුවන්. Hey mister, how are you? Hey, කොහොමද ඔයාට? කොහොමද මහත්මයා? කොහොමද මිස්? බොහොම පොසිටිව් වයිබ් එකකින් පොසිටිව් ඇප්‍රෝච් එකක් ඔයාට, ඔයා කෙරෙහි ඔයාට කොහොමද කියලා අහන්න පුළුවන්. නමුත් ඒ වගේම ඔබ යම් ගමනක් නිවැරදි ආකාරයෙන් යන්නේ නැත්තම් ඔබ සැබවින්ම අතිශය ධනාත්මක පුද්ගලයෙක් විදියට සමාජයට පේන්නේ නැත්තම් ඔබගෙන් අහන්න පුළුවන්. Who are you? Who are you? ඒක වෙන ප්‍රශ්නාර්ථයක්. ඔබ කවුරුන්ද යන්න වග කිසි කෙනෙක් දන්නේ නෑ. ඒ තමුන් කවුද? ඒ ආදි වශයෙන්. ඔබ මතක තියාගන්න. ඔබගෙන් කෙනෙක් අහනවා නම්, Hey mister, how are you? ඒක බොහොම පොසිටිව්. Hey, who are you? එහෙම නැත්තම් ඔබ කවුරුද? මේක නෙගටිව්. මේ කාරණාව දෙක බොහොම ධනාත්මකව ගන්න. ඔබට අනිත් අය, අනිත් සියලුම අය ඔබ කවුරුන් යන වග හොයන තා තුරු ඔබගේ ගමන, ඔබගේ රාජකාරිය නියැලෙන්න. ධනාත්මකව හිතන්න.